අපේ සුපි මලාට පස්සේ තමයි මට තේරුණේ උගේ වැඩේ කරන්න පස් දෙනෙක්වත් ඕනේ කියලා. මේ වැහික්කියට හැම කන්නෙකටම එනවලු කොළු ගැටෙක්. උට වයස 35ක් වගේ පෙනුනට උගේ ඇත්ත වයස තාම 16යි. පිට්ටගම කියලා අමුතුම මගුලක් අපේ මේ පෘථිවියට කඩාපාත් වෙලා ඒකෙන් බේරෙන්න අපි ඔක්කොම ෆිට්නස් හදා ගන්න ඕනේ. වරෙන් පුතේ හේට ඉඳන් ජිම් යම් බැරි ඇලන් බෲස් වේන්. ඔයා දැන් ඉඳන් ඉන්න පුටුවේ අපේ පූසචෝ කරනවා. ඔය ගඳයවන්න ඔයාට සෑහෙන දුක් විඳින්න වෙයි. මං උගේ නමර චිකන් කරි කියලා කින්ඩියක් දැම්මා. මොකද බොරුවට වලි දාගන්නේ? හම්බුණා පොරි ඇලෙන්න. දැන් තේරුණාද? තේරුණා. මං ඩිෂ්වෝෂර් දාලා තුන් පාරක් විතර හේදුවා. තවත් මොන හරි දැම්මෝ වගේ මතකයි. ලැජ්ජ නැතුවද මේ කඩප්පුලි ගඳක ගහ ලැට්ටේකට වෙලා ඉන්නේ? සමාජයට වැඩක් කරන්න ජපුරයන්. ජපුරත් එනවද? අපි යන්. සිරහවට නාන්නෙත් නැතුව ඒ කට්ටියට අයියා හරියට වැස්ස. එතකොට කඳුළු ගෑස්? ඒකටනේ මේක තියෙන්නේ. ආත කරි කන්නේ මාළු කරි ලුණු මදි. මං කල්පනා කරේ සයිබෝගේ බැටරිය තියෙන්නේ කොහෙද කියලා. ඔයාට මාර ප්‍රශ්නෙන්නේ තියෙන්නේ අනවශ්‍ය දේවල් අහන්න එපා. මල්ලි උයිගේ හැරද වෙලා උදේ ඇඬු අයියා. වසවිලි ලැජ්ජාවයි. මේ පෙට්ටගම මිනිසුන්ගේ ඔළුව අවුල් කරනවා. දැන් ප්‍රවුඩ් ටු බී ඒ ගෝතියන් ලුක්. ඉස්ක්‍රීම් පාටියට එනවා නේද? අන්න අන්දි ඉස වඩේගෙනල්ල බරෙන් යන්න මණ්ඩික පරක්කුයි යමම් පුතා. ඔව් මං අහක බලාගත්තා. වැඩේ හරියන්නේ නැහැ. ඔක්කොටම sorry.com වෙනවා. විනාසයි. අපිට ලෝකේ බේරගන්න පුළුවන් ඉක්මන් කරොත්. Can't remember
ලෝකෙ මෙච්චරකල් මිනිස්සු පැවතිලා තියන්නේ ඕනකම කියලා එකක් හැමදාම තිබුණ නිසා. මිනිස්සු හැම දෙයකටම වගේ කුලල් කා ගන්නවා. මං කොටින්ම කිව්වොත් ජීවිතේ ඇත්තටම වටින දේවල් කාටවත් මතක නෑ. වලිය තාම ඉවරනේ. මයි ගොල්ලා උඩ තියෙන ලයිට් එකෙන් එන සිග්නල් එක වාට නේද? Whoops. Sorry. ඒක නිකන් ජංගියක් වගේ. ටිකක් නම් ජංගියක් වගේ තමයි. මාරයි හලෝ. ඔය වයිස පාටයන් අපි ගාව තියෙනවා හොඳ හොඳ ජාතියේ ෆේෂල්. ඇත්තටම වාට කොහෙන්ද මෙච්චර සල්ලි? බැඳුම් කර.